සුබ දවසක් හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඔටෝමොබයිල් සිංහල YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ engine knock කියන්නේ මොකද්ද කියලා. තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා channel එක subscribe කරන්න. මුලින්ම අපි බලමු සාමාන්‍ය දහනයකදී සිලින්ඩරයක් තුළ සිදුවන ක්‍රියාකාරීත්වය. මෙහිදී පිරිසිදු වාතයේ චූසන නලය මගින් සිලින්ඩරය තුළට ලබා ගන්න අතර එම අවස්ථාවේදී ඉන්ධන විදීමක් සිදු කරනු ලබනවා. ඊට පස්සේ සම්පීඩන පහර අවසානයේදී පුළඟි පේනුව මගින් පුළඟුවක් ලබා දී ඉන්ධන වාත මිශ්‍රණය දැවීමකට ලක් කරනවා. මේ දැවුණු ඉන්ධන වාත මිශ්‍රණය පිටාර නලය හරහා ඉවත් කරනු ලබනවා. මෙහිදී කිසිදු ගැටලුවක් නැතුව මේ චක්‍රය දිගින් දිගටම සිදු වෙනවා. දැන් අපි බලමු මේ නොකින් කියන දේ සිද්ධ වෙන්නේ කොහොමද කියලා. මෙහිදී සාමාන්‍ය පරිදි සිලින්ඩරය තුළට ඉන්ධන වාත මිශ්‍රණය ලබාගෙන සම්පීඩන පහර අවසානයට එනකොටම පුළඟු පේනුව මගින් පුළඟුවක් ලබා දෙන අවස්ථාවේදී ඊට ආසන්නයෙන් දහන කුටීරයේ තවත් ස්ථානයක ස්වයං දහනයක් සිදුවීම තමයි මේ නොකින් කියලා හඳුන්වන්නේ. මේ නොකින් ඇතිවීම සඳහා බලපාන සාධකයක් විදිහට අපිට බලා ගන්න පුළුවන් දහන කුටීරයේ උෂ්ණත්වය ප්‍රශස්ත මට්ටමට වඩා ඉහළ යාම. ඒ වගේම අඩු ඔක්ටේන් අගයකින් යුතු ඉන්ධන භාවිතා කිරීම. දුර්වල පුළඟු පේනු භාවිතය සහ එන්ජින් ටයිමින් වෙනස් වීම වගේ හේතු දැක ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ එන්ජින් නොක් එක අවම කරගන්නේ හෝ මගහරවා ගන්න පුළුවන් කියලා. අපිට පුළුවන් වැඩි ඔක්ටේන් අගයකින් යුතු ඉන්ධන භාවිතා කරන්න. ඒකට හේතුවක් තමයි ඔක්ටේන් අගය වැඩි නම් වැඩිපුර කම්ප්‍රෙස් කරන්න පුළුවන් ඉන්ධන වායු මිශ්‍රණය. එතකොට වෙනත් ස්ථානවල ස්වයං දහනයක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් වාහනේ නිෂ්පාදකයන් විසින් නියමිත කරලා තියෙන ඔක්ටේන් ප්‍රමාණයට වඩා වැඩිපුර ඒවා යොදන්න යන්න එපා. අනෙක් ක්‍රමය තමයි දහන කුටීරය පිරිසිදු කරන එක. ඊට පස්සේ ස්පාර්ක් ප්ලග් රීප්ලේස් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් වලින් අපිට එන්ජින් නොක් එක මගහරවා ගන්න පුළුවන්. හොඳයි. මම හිතනවා කෙටියෙන්ම කියලා දුන්න එන්ජින් නොක් කියන්නේ මොකක්ද කියලා ඔයාලට හොඳින් අවබෝධ වෙන්නේ නැති කියලා. ඒ වගේම ඊට යොදන පිළියම් මොනවද කියලාත් ඔයාලා දැනගන්න ඇති. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තවත් කෙනෙක්ට බන් ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් සුබ දවසක් හැමෝටම.